ඕකේ අපි බලමු ප්‍රොජෙක්ට් 1 එක කම්ප්ලීට් කරන්න තව එක ස්ටෙප් එකක් අඩුයි ඩිමෙන්ෂනින්. අපි කොහොමද මේ ප්‍රොජෙක්ට් 1 එකට ඩිමෙන්ෂනින් මාක් කරන්න කියන එක බලමු. මේ ඩිමෙන්ෂන් එක වැදගත්. මොකද අපි ඩ්‍රොයින් එකක් කම්ප්ලීට් වෙද්දී අනිවාර්යයෙන්ම ඩිමෙන්ෂන්ස් දාන්න ඕනේ. ඒකෙත් හරි ගස්ස ගන්න ඕනේ සෙටින් සමූහයක් තියෙනවා. අපි එකින් එක බලමු ඒවා කොහොමද කරන්න කියන එක. ඉස්සෙල්ලාම අපි ඩිමෙන්ෂන්ස් වලටත් ලේයර් එකක් දාගමු. අර සෙන්ට් ලයින් වලට වගේම මම ලේයර් ප්‍රොපර්ටිස් කියන එකට ගිහිල්ලා අපි තෝරගන්නවා නිව් ලේයර් එකක්. එතකොට මම මෙතන දාන්නම් ඩිම් කියලා කෙටියෙන්. එතකොට කලර් එක ගැන මෙතන එච්චර වොරි වෙන්න ඕනේ නැහැ. මොකද ඩිමෙන්ෂන් ස්ටයිල් එක හදන තැනදී කලර් එක වෙන් චේන්ජ් කරනවා. හැබැයි මේ ලයින් ටයිප් එක නම් අනිවාර්යයෙන්ම කන්ටිනියස් දාන්න ඕනේ. මොකද අපිට නැත්නම් අර ඩිමෙන්ෂන් එකේ ඩිමෙන්ෂන් ලයින් එකයි ඇරෝ හෙඩ් එක යන ලයින් එකයි මෙතන තියෙන ලයින් ස්ටයිල් එක තමයි ගන්නෙ. කලර් එක නම් අපි මෙතනදී චේන්ජ් කළත් නැතත් අපි ඩිමෙන්ෂන් ස්ටයිල් එකේ චේන්ජ් කරනවා අපහව කලර් එක. හරි මම මෙතන දාලා අපි මේක ක්ලෝස් කරලා අපි ඩිමෙන්ෂන් දාන ලේයර් එක ඇක්ටිව් කරගන්නවා. හරි. දැන් අපි එක පාට ඩිමෙන්ෂන් දාන්න යන්නේ ඩිමෙන්ෂන් ස්ටයිල් එක හදා ගන්න ඕනේ. ඩිමෙන්ෂන් ස්ටයිල් එක කියලා කියන්නේ ඩිමෙන්ෂන් එක වැටෙන ඉලක්කමේ සයිස් එක, ඇරෝ හෙඩ් එකේ සයිස් එක, එතකොට ඇරෝ හෙඩ් එකේ කලර් එක, දෙපැත්තෙන් දෙන ඉරි දෙකේ සෙටින්ස් ටික, කලර් එක. අන්න ඒ වගේ අපිට සෙටින් සමූහයක් මෙතනදී හරි ගස්ස ගන්න ඕනේ. ඒකට අපි යනවා නමක් යටතේ අපි හරි ගස්ස ගන්නේ. අපි මෙතන අලුත් ටැබ් එකක් ගන්නවා ඇනොටේට් ටැබ් එක. දැන් අපි ඔච්චරලා පාවිච්චි කළේ හෝම් ටැබ් එකේ කමාන්ඩ්ස් කීපයක් අපි කරේ නේද? ඇනොටේට් ටැබ් එකට ගිහිල්ලා මේ ඩිමෙන්ෂන් කියන පැනල් එකේ මෙන්න මෙතන තියෙනවා ඇරෝ එකක්. අපි ඒක තමයි ඩිමෙන්ෂන් ස්ටයිල් එක හදන්න පාවිච්චි කරන්නේ. අපි මම මෙතනදී මේ ඇරෝ එක පාවිච්චි කරනවා. පාවිච්චි කරපුවා මේ වගේ ඩිමෙන්ෂන් ස්ටයිල් මැනේජර් වගු වෙනවා. මේක ස්ටෑන්ඩඩ් කියලා මෙතන තියෙන්නේ. අපි ස්ටෑන්ඩඩ් එක චේන්ජ් කරන්න යන්නේ. අපි නමක් දාගන්නවා. මේ නිව් කියලා එකට යනවා. මේ නිව් කියන එකට ගිහිල්ලා අපි මෙතනට දෙනවා ස්ටයිල් නේම් එකක්. මම දෙන්නම්කෝ dim 1 කියලා දෙන්නම්කෝ. හරි කැමති නමක් දාගන්න පුළුවන්. start with තවමත් අපි ස්ටෑන්ඩඩ් එකේ. එතකොට අපි මෙතන continue කියන එක පාවිච්චි කරනවා. කරපුවාට යා ලොකු ඩයලොග් එකක් එනවා. අපි ඒකේ තමයි ඩිමෙන්ෂන් ස්ටයිල්ස් ටික හදන්නේ. මෙතන ටැබ්ස් කීපයක් තියෙනවා. line, symbols and arrows, text, fit, primary units, alternative units, tolerance. මේකේ මම කීපයක් විතරක් මේ drawing එකට කියලා දෙන්නම්. අපි මේකේ start එක ගන්නෙ primary units වලින්. හරි. ඒ ටැබ් එක තමයි ඉස්සල්ලාම හදන්නේ. ඒකට ගිහිල්ලා මෙන්න මේ unit format එක අපි ඇඳපු මොකෙන්ද ඇන්දේ? අපි ඇන්දේ මිලිමීටර්නේ. එහෙනම් මෙතන ඩෙසිමල්ස් තියා ගන්නවා. මෙතන ප්‍රෙසිෂන් කියන මෙතන වැදගත්. දශම ස්ථාන කීයකටද අපේ ඩිමෙන්ෂන් එක මාක් කරන්න ඕනේ කියන එක. අපි ඇඳපු මේ පළවෙනි ප්‍රොජෙක්ට් එකේ ඔක්කොම තියෙන පූර්ණ සංඛ්‍යා. ඒකින්ද මම මෙන්න මෙතන බිංදුව කියන එක තෝර ගන්නවා. දශම ස්ථාන එපා කියලා. 1යි කියලා දුන්නොත් ඔයගලන්ට පේනවා ඇති මෙතන මේ 1.0. ඒ වගේ දශම බිංදුවකුත් එක්ක වැටෙනවා. අපි ඔක්කොම පූර්ණ සංඛ්‍යාවට තියෙන හින්දා මෙහෙම දැම්මොත් අපිට ඩිමෙන්ෂන් එක කැතයි. හැම එකක්ම දැන් පූර්ණ සංඛ්‍යාවක් වුණත් ෆුල් ස්ටොප් එකක් වැටිලා ඩෙසිමල් එක ප්ලේස් එකකට පෙන්නනවා. හරි. මෙතන දුන්නොත් ප්ලේසස් දෙකකට පෙන්නනවා. අපි එහෙනම් අපේ පූර්ණ සංඛ්‍යාවකින්ද මෙතන බිංදුව දාගන්නවා. එහෙනම් මම මේ ප්‍රයිමරි යුනිට්ස් වල මේ ප්‍රොජෙක්ට් එකේදී පාවිච්චි කරන්නේ මේ දෙක විතරයි. ඊට පස්සේ අපි ටෙක්ස්ට් එකට යනවා. ටෙක්ස්ට් කියන්නේ ඉලක්කම. ඉලක්කමේ මෙතන අපි ස්ටයිල් එක මෙන්න මෙතන තියෙන ඩොට්ස් තුනක් මෙන්න මේක පාවිච්චි කරපුවාම එන ඩයලොග් එකෙන් හදාගන්න එක ලේසියි. මෙතන ස්ටෑන්ඩඩ් නේ තියෙන්නේ. මම මේකට ගියාම අපිට වෙන ඩයලොග් එකක් එනවා ටෙක්ස්ට් ඩයලොග් එක. මේකෙත් මම new කියලා එකක් දාලා ස්ටයිල් එකක් ගන්නවා. ස්ටයිල් 1 ම අපි දාගමු නම වෙන නමක් දැම්මත් කමක් නැහැ. ස්ටයිල් 1 කියන එකෙම තියාගමුකෝ. තියාගෙන මෙතන පුළුවන් මට ටෙක්ස්ට් එකේ height එක. සාමාන්‍යයෙන් අපි මිලිමීටර් drawings වලදී 3.5 3 වගේ තියාගන්නේ. මම මෙතන 3.5 කියලා දෙන්නම්. size එක මිලිමීටර්. හරි. අපිට අවශ්‍ය නම් ඒකට ස්ටයිල් එකක් දාන්න පුළුවන් ෆොන්ට් එකට Arial මන් දාන්නම් ඕනනම් තද අකුරු ඕනනම් bold දාන්න පුළුවන්. නමුත් dimension අපි දාන්නේ regular කියන එකෙන්මයි. ඒතර අපි මේ දැනට අපි height එක විතරයි මෙතන change කළේ. change කරලා මම මෙතන මේ set කරන්න කියලා දාලා close කරනවා. හරි. close කරලා මෙන්න මෙතනින් මම අර style 1 කියන එක තෝරගන්නවා මේ තියෙන. එතනින් තෝරගත්ත ගමම ඔයගලන්ට පේනවා ඇති මේ text height එක මෙතන 3.5 කියලා වැටෙනවා. අපි අර set කරපු එක. හදිස්සියේ වෙනසක් කරන්න ඕන නම් ආයි මේකට ගිහිල්ලා මෙතන style 1 තෝරලා modify කරලා යන්න පුළුවන්. හරි. මෙතන පුළුවන් අපිට ඒක edit කරගන්න ආපහු. හරි. style 1 එක edit කරලා ආයි
සෙට් කරන්න කරලා ක්ලෝස් කරන්න පුළුවන්. හරි ඕන වෙනසකදී මෙතනට ගිහිල්ලා මෙතන ස්ටයිල් එක අපි ගාව තියෙනවනේ තවත් සයිස් එකක් නම් මෙතන ස්ටයිල් ඕන තරම් හදා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි කලර් එක මම දෙන්නම් මේකට වෙනසක් වෙන්නත් ඕන හින්දා රෙඩ් කියලා දෙන්නම් ඒකත්. හරි. ඔයන් පේන්නේ මේ ප්‍රිවිව් එකේ අපිට හදා ගන්න ඒවා වෙනස් කරන ඒවා පේනවා. එහෙනම් අපි දැන් මේක හරි ඒක ටෙක්ස්ට් හයිට් එක හරි කලර් එක හරිනේ. හරි මෙන්න මේ ටෙක්ස්ට් ප්ලේස්මන්ට් එක. දැන් මේ vertical පැත්තට මේ ඉලක්කම කොහොමද වෙනස් වෙන්න ඕනේ කියන එක. vertical එකේ center තිබ්බොත් මේ ඉර මැද්දේ තියෙන්නේ. මෙතන මං above දැම්මොත් ඉර උඩට එනවා මේ. එහෙනම් අපිට මේ කැමති ස්ටයිල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. outside කියන එක මෙතන දෙච්චර ඕන වෙන්නේ නැහැ. අපි ඉතිරි drawings වලදී බලමු outside තිබ්බොත් අපිට මෙතන දෙච්චර එක පොඩි dimension එක වලට තමයි ඒක පාවිච්චි වෙන්නේ. දැන් මම මේක above කියන එක පාවිච්චි කරනවා. horizontal නම් කොහොමද center නේ මේ තිරස් අතර මේක මේ ඉර මැද්දනේ තියෙන්නේ. එහෙනම් අපි ඒක වෙනස් කරන්න ඕනේ නැහැ. මෙතන තියෙන offset from dim line මේ arrow එකේ මේ මෙන්න මේ line එකේ ගෑවිලා මේ 20 කියන එක තියෙන්නේ. අපි පොඩි gap එකක් තියා ගන්න ඕන නම් මෙතන දෙන්න පුළුවන්. මං 1 කියලා දැම්මොත් අර පොඩි gap එකක් මෙතන තියාගත්තා මේ ඉර ගාව gap එකක් නේ. එහෙනම් 1 වගේ 1 මිලිමීටර එකක් වගේ අපිට තියා ගන්න පුළුවන්. ඕනනම් මිලිමීටර 1.5ක් වගේ ඒත් කමක් නැහැ. හරි. එතකොට චුට්ටක් වැඩිපුර ගියා නේ. එහෙනම් අපි මේ gap එක තියා ගන්න පුළුවන්. හරි. අපි සාමාන්‍ය ඉංජිනේරින් ඩ්‍රොයින්ස් වල පාවිච්චි කරන ISO ස්ටෑන්ඩඩ් එක. මේ ISO horizontal දැම්මොත් හැමතිස්සෙම horizontal. මේ ටෙක්ස්ට් එකත් horizontal, මේකත් horizontal, මේකත් ISO ස්ටෑන්ඩඩ් දැම්මොත් එහෙම මේ vertical ඒවා ඒ line එකට parallel යනවා. නමුත් radius වගේ දේවල් තිරස්ව තියෙනවා. සාමාන්‍ය ඉංජිනේරින් ඩ්‍රොයින්ස් වල පාවිච්චි කරන ISO ස්ටෑන්ඩඩ් එක. හරි අපි ඒක පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අපි මේකෙදි ඒ settings ටික කතා කරනවා. symbols and arrows කියන එකට ගියාම අපි arrow styles විශාල ප්‍රමාණයක් තියෙනවා. නමුත් අපි close fill කියන එක විතරක් පාවිච්චි කරමු. arrow size එකත් අපි දෙමු text size එක ගන්නම 3.5. අන්න දැන් තමයි arrow එක පෙවුනේ නේ. හරි. ඊටුව මම මේ drawing එකට හදන්නේ නැහැ. lines කියන එකට යනවා. lines කියන්නේ dimension line එක මේ තිරස් අපි arrow head තියෙන line එක. අපි ඒකේ color එක විතරක් change කරමු. අපිටතර වෙන්නේ අපි මේ drawing එකට මේව අදාළ වෙන්නේ නැහැ. අපි ඊළඟ drawings වලදී බලමු. extension line කියන්නේ දෙපැත්තට ඇඳෙන ඉරි දෙක. ඒකටත් අපි color එක දෙනවා same color. දෙපැත්තට ඇඳෙන ඉරි දෙකත් අපි ඒක ඇඳා. එතකොට line 1 line 2 කියන්නේ දෙපැත්ත දෙක. මෙතන extend beyond dim line. ඒ කියන්නේ arrow head එකෙන් උඩට පොඩි ඉරක් මේ arrow head එක ගාවිම කට් වෙන්නේ නැතුව චුට්ටක් ඉස්සරහට ගෙනියන්න ඕන නම් මේ extension line එක. මේ extend දෙපැත්ත ඇඳෙන ඉරි දෙක. අපි ඒක මිලිමීටර 2ක් විතර දාගමු. පොඩ්ඩක් විතර ලස්සනයි නේ. පොඩ්ඩක් උඩට ගියාම මේක arrow head එක ගාවිම නතර වෙන්නේ නැතුව චුට්ටක් උඩට ගියා. offset from origin කියන්නේ මේ object එකේ ගෑවෙන්නේ නැතුව පොඩි gap එකක් තියාගන්න. අපි ඒකත් මිලිමීටර 2ක් විතර දෙමු. හරි. එතකොට මේ ඉරේ ගෑවෙන්නේ නැතුව පෙන්තන පොඩි gap එකක් තියාගන්නවා. නැත්නම් object එකේ line එක හොයාගන්නත් බෑ අන්තිමට dimension line එක හොයාගන්නත් බෑනේ. දෙපැත්තෙන් යන extension line දෙක object එක ගෑවුනොත් නේද? ඒකින්ද අපි මෙතන offset origin කියන එකකින් පොඩි gap එකක් තියාගන්නවා. ඔන්න ඔය settings ටික අපි හදාලා විතරක් මේ drawing එක පාවිච්චි කරමු. ඊළඟ okay කළා. දැන් අපි ඒක දාන්න ready කියලා කියන්න set කරන්න කියන එක පාවිච්චි කරනවා. කරලා මේක close කරනවා. හරි. දැන් dimension mark කරන්නේ මෙන්න මෙතන තියෙනවා මේ annotate එකේ මෙන්න මෙතන linear dimension මෙන්න මෙතනින් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මෙතන extension line එක මේක touch කළා ඔය තියෙන. දැන් අපි අඳපු drawings හරි දුරවල් ටික එනවා මේ තියෙන නේ. දැන් arrow head එක කෙලින්ම ඉතුරු ටික ගෙනියන්න අවශ්‍යයි නම් අපි පාවිච්චි කරනවා මෙන්න මේකෙදි continue කියන එක මේ තියෙන. මේ continue කියන්නේ නතර කරපු තැනින් පටන් ගන්න කියන එකයි අර. අන්න නතර කරේ එතනින් පැන ගන්න. මම මේක දුන්නා. අන්න එතනින් ආපහු පටන් ගන්නවා. අන්න හරි අපිට එහෙනම් ඒ වගේ දෙන්න පුළුවන්. අපි මේක දුන්නාම escape key එක press කරන්න පුළුවන්. නැත්නම් right press එක කරන්න පුළුවන්. දැන් ආපහු යනවා අපි මේ පැත්තට. ආපහු අපි ගත්තා linear. මම මෙතනින් පටන් ගන්නවා. මම මේක දුන්නා ඔය. ඊට පස්සේ අපි continue කරන එක යනවා. continue කරන නතර කරපු තැනින් පටන් ගන්නවා. අර අපිට පුළුවන් මෙන්න මේ වගේ දෙන්න. escape කරලා එතනින් කැඩුවා නේ. නැත්නම් right click කරන්නත් පුළුවන්. දැන් radius වගේ එකක් දෙනවා නම් මේකෙදී අපි පාවිච්චි කරනවා මෙන්න මෙතන radius කියන එක. මේ තියෙන. අපිට මේ mouse point එක ඕන තැන ගෙනහිලා මේක දෙන්න තියන්න පුළුවන් නේ. diameter එක use කරනවා නම් අපි diameter කියන එක පාවිච්චි කරනවා. මෙන්න මේ වගේ ඔය තියෙන. හරි. අපිට එහෙනම් අපිට ඔය වගේ පාවිච්චි කරන්න පුළුවන් dimension දාගෙන යන එක තමයි දැන් තියෙන්නේ නේ. එතකොට අපිට radius කිව්වොත් radius කියලා ගත්තොත් මෙතනින් අපිට පුළුවන් මෙතනින් අපිට මේ පැත්තට ගන්නත් පුළුවන්. තමන්ට කැමති තැනකින් තියාගන්න පුළුවන්. එහෙනම් අපි dimensions ඔයගොල්ලෝ try කරන්න මගේ මේ drawing එකේ දාලා තියෙන විදිහට සියලුම dimensions දාන්න. හරි. ඒතර මේකෙදි angular dimension නෑ මේකේ. align dimension උත් නෑ. මම ඒක චුට්ටක් කියන්නම් ඒකත්.
angular dimension කියලා කියන්නේ දැන් මට angle එකක් වගේ තියෙනවා හිතන්නකෝ. දැන් මට line එකක් තියෙනවා මේ වගේ. මේ වගේ හොත් එක මම off කරලා ගන්නම්. මට මේ වගේ line එකක් තියෙනවා. මට දැන් මේ දෙක අතර dimension එකක් mark කරගන්න අවශ්‍යයි නම් මම annotate tab එකේ මෙන්න මෙතන පාවිච්චි කරනවා angular කියන එක. මේ තියෙන angular. ඒතර මම මේකයි දෙන්නේ. බලන්න මේ දෙක අතර angle එක. මේ පැත්තෙන් ගියොත් මේ පැත්තටනේ. ඔන්න. align කියලා කියන්නේ ඇල ඉරක ඇල දිගේ මේ align කියන එක. ඇල දිගක් මට දුරක් මයින්ඩ් අවශ්‍යයි නම් මම මෙතන ඉඳලා මෙතනට. හරි. ඒ දුරනේ තිරසනේ line එකේ දුර. අන්න මේ වගේ දේවල් අපි ඉදිරි drawings වලදී කතා කරමු එකින් එක. හැම drawing එකම මම dimensions දාන හැටි ඔයගලන්ට step by step කියනවා. එතකොට ඔයගලන්ට මේ හැම දෙයක්ම ඉගෙන ගන්න පුළුවන්. හරි. අපි එහෙනම් අනිත් drawing එකදී project 1 එක දැන් complete. project 2 එකේදී අපි හම්බ වෙමු. ස්තුතියි.